ආදරෙන් ගෞරවයෙන් පිළිගන්න ලබනවා nithisara ඉලෙක්ට්‍රොනික මගේ YouTube channel එකට. ඉතින් කොහොමද යාළුවනේ? අද පොඩි review video එකක් ගේන්නේ. ඉතින් unboxing video එකක් පොඩි short video එකක් මම දැම්මා මේ amp එක ගැන. short video එකක් විතර දැම්මේ මේ විදිහට ලොකු video එකක් විතර නෙවෙයි දැම්මේ short video එකක් විතර. ඉතින් ඒක short video පැත්තේ තියෙනවා මේ video එක. පොඩි කැලක් කියන්නේ ඒක බලා ගන්න පුළුවන්. ඉතින් මම link එක දාන්නම් ඔයාලා. ඉතින් අද මෙන්න මේ app එකේ review video එක තමයි දැන් ගේන්න යන්නේ. ඉතින් අද දෙසැම්බර් 6 වෙනිදා ඉතින් ඔයාලට මේ review video එක බලා ගන්න පුළුවන්. දෙසැම්බර් 13 වෙනි බදාදා සවස් 5ට මගේ channel එකෙන්. ඉතින් මේ amp එක මොඩල් නම්බර් කිව්වොත් PM8610. ඉතින් මේක වොට් 12 amp එකක්. amp එකක් කිව්වොත් මම නිවැරදි. ඉතින් amp එකක්. ඉතින් මගේ channel එකේ මීට කලින් මම වීඩියෝ එකක් දාලා තියෙනවා PM84.03 කියන එක. ඉතින් 5 volt amp එකක්. ඉතින් ඒ link එකත් මම පල්ලෙන් දාන්න ඒ වීඩියෝ එකත් බලලා යන්න. ඉතින් මම ඒ amp එකේ මම ගොඩක් දේවල් කරා. ඉතින් මයික් හැදුවා. මම කලින් වීඩියෝ දාලා තියෙන්නේ. ඉතින් ඒ amp එකේ මයික් හැදුවා. එතකොට ස්පීකර් බෆර් සෙට්. ඉතින් 5 volt amp එකකින් ගොඩක් වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒක ගාන වගේමයි සුපිරි වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඒ amp එක. ඉතින් මම ඒක unboxing review දෙකම ගෙනාවා. මම link දාන්න පළහෙන්. ඉතින් ඒක බලන්න. ඉතින් අද මෙන්න මේ PM8610 කියන amp පිළිබඳව තමයි අද මගේ channel එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් අපි එහෙනම් මම අද වීඩියෝ එක දිග්ගස්සන්නෙත් නැහැ. ඉතින් අපි එහෙනම් බලමු මේ සර්කිට් එක මොන වගේද. ඉතින් මොන වගේ කාර්යයන් කරන්න පුළුවන්ද? අර කලින් කතා කරපු amp එක වගේමද? ඉතින් 12 volt ඉඳන් මම හිතනවා වැඩිපුර දෙයක් කරගන්න පුළුවන් කියලා. ඉතින් 12 volt අන්තිම වොට් වොට් 15 දක්වාම මේක ක්‍රියාත්මක කරගන්න පුළුවන්. ඉතින් මේ සර්කිට් එක ඉතින් වෝල්ට් වලින් ගත්තොත් DC වෝල්ට් 12 විතරයි සප්ලයි දෙන්න පුළුවන්. ඒ 12 වලට වඩා ඉහළින් ගියොත් සප්ලයි එක මේ සර්කිට් එක පිච්චෙන ඉඩකට මම ඉතින් වීඩියෝ එක කතා කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. එහෙනම් හැමෝටම ජය වේවා. වීඩියෝ එකද අපි නැවතත් හමු. මගේ channel එක දැන්ම subscribe කරන්න. එලෝ බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝස් මගේ ඉලෙක්ට්‍රොනික වීඩියෝස් unboxing වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් අද සවස කියන්නේ මම අද දැන් වීඩියෝ කරන දෙසැම්බර් 6 වෙනිදා දැන් අද සවස 5ට මගේ channel එකේ රයිස් කුකර් රූපාංග හඳුන්වලා දෙන වීඩියෝ එකක් යනවා. ඉතින් ඒක බලා ගන්න පුළුවන් මගේ channel එකේ. මම links ටික පල්ලෙහා දාන්න. මේ වීඩියෝ එකට අවශ්‍ය මම කිව්ව links ටික වීඩියෝ වල මම link ටික පල්ලෙහාට දාගෙන යන්න. ඉතින් මේ වීඩියෝ ටිකක් බලන්න. එහෙනම් ඉතින් share කරන්න මේ වීඩියෝ එක වැදගත් නම් යාළුවන්ට. එහෙනම් අපි වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් මෙන්න මේ වගේ පැකින් එකක් ඉතින් හොඳට පැක් කරලා තියෙනවා. කිසිම හීඩීමක්වත් එන්නේ නැති වෙන. ඉතින් මේක තමයි පැකින් එක. ඉතින් මේ විදිහට ඉතින් මේක අයින් කරගෙන බලමු. මේ සර්කිට් එක කියලා. ඉතින් මෙන්න මේක තමයි අපේ සර්කිට් එක. පොඩ්ඩක් මේ සර්කිට් එක පැහැදිලි කරන්න. අපිට ඉස්සරහාම ස්පීකර් එක අවුට්පුට් එක පෙන්වනවා. ඊට ආඩියෝ ඉන්පුට් එක පෙන්වනවා. ඊට පස්සේ අපිට ස්පීකර් left right කියලා දෙකක් තියෙනවා. මෙතන ඔය මැදින් පෙන්වන්නේ අපිට IC එක. IC එක කියන්නේ 8610 IC එක. ඉතින් ඒකෙන් තමයි මේ amp එක ක්‍රියා කරන්නේ. ඉතින් මේ පැත්තේ Bluetooth ස්විච් එකක් අපිට සම්බන්ධ කරපුවා. මෙතනින් ඉන්පුට් කරන්න ඕන අපි 12 volt. අපි අයින් කරමු. මෙන්න අපේ සර්කිට් එකකින් දැන් මේ ගැන කතා කරන්නේ රිවිව් එකක් කරන්නේ. ඉතින් අර 5 volt දෙන සර්කිට් එක වගේමයි කිසිම අවුලක් නැහැ. ඉතින් ඔයාලට මෙතන IC එකේ මේ නම්බර් එක තියෙනවා. වෙනෙත් දන්න PM8610 IC එක මෙතන තියෙනවා.
මේකට සම්බන්ධ කරලා ඉතින් මෙතන right and left විදිහට ස්පීකර් ධනරින මෙතන right මෙතන left ධනරින කියලා මේ සඳහන් කරලා තියෙන දෙපැත්තම ස්පීකර්ස් දෙකක් දෙපැත්තට මේක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් අපිට මේක සර්කිට් එක පොඩි සර්කිට් එක සම්බන්ධ කරලාමයි තියෙන්නේ. ඉතින් ආය අපිට හද සර්කිට් මුකුත් පාස මුකුත් කරන්න දෙයක් නැහැ. ඉතින් මේකට කෙලින්ම අපිට ස්පීකර් දෙක සම්බන්ධ කරා. ඉතින් මම මේකේ ස්පීකර් හදන වීඩියෝක් ගේන්න. ඒකත් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ඒකෙදි කියලා දෙන්නම් මේ තව ට්‍රාන්සිස්ටර් එක දාලා තියෙන මෙතන මේ ෆොටෝ එක බලන්න. ඉතින් මෙන්න මේ ෆොටෝ එක මේ පැත්තේ යන මේ ෆොටෝ එක. ඉතින් මෙන්න මේ ෆොටෝ එකේ තියෙන්නේ 78.5 කියන මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක. ඉතින් මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක මේකට සම්බන්ධ කරන්න ඕනේ. ඉතින් මම මේ හේතු මොකක්ද ඒකේ හේතු කියලා මම රිවිව් වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් මම මේක හදන මේ සර්කිට් එකේ අපි හදන වීඩියෝ එක බෆර් සෙට් එකක් හදනවා දැන්. ඉතින් මම ඉතින් ඒ හදන වීඩියෝ එකේදී අපි කතා කරමු මේ සර්කිට් එක මොකක්ද ඇයි මේ ට්‍රාන්සිස්ටර් එක දාන්නේ කියලා. ඉතින් ඔයා මේ ට්‍රාන්සිස්ටර් එක කරන් තියාගන්න 78.5. ඉතින් මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක අපිට වැදගත් වෙනවා. ඉතින් මෙතන 12 වෝල්ට් තියෙනවා. 12 වෝල්ට් කියලා අපිට සඳහන් කරලා තියෙනවා. ග්‍රේන් 12 වෝල්ට්. මෙතන අපි දැන් USB කිට් එකක සෙට් කරනවා. USB කිට් එක තමයි සාමාන්‍ය සෙට් කරන්නේ. USB කිට් එක සෙට් කරනවා නම් මේ විදිහට අපිට පින් 3 අපිට බලා ගන්න පුළුවන්. එතනත් right left කියලා පින් දෙකක් තියෙනවා. right left කියලා මේ විදිහට in කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකේ ඉතරයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් පිටිපස්සේ උත් නැහැ. මේක තමයි සර්කිට් එක ඔකට පේනවා ඇති මේ අපේ සයිස් එකත් පොඩි සර්කිට් එක. ඉතින් අර මම කලින් කතා කරපු PM84.03 කියන පොඩි සර්කිට් එක 5 කාසේ සයිස් සර්කිට් එක. ඉතින් මම ඒ සියරම කියලා දෙනවා ඒ channel එකේ. ඉතින් ගිහලා බලන්න. ඉතින් බලන්න පොඩි සර්කිට් එකක්. ඔකට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක හදන්න බලාපොරොත්තු වෙනවා. ඉක්මනට වීඩියෝ ගේන්න. නම් අදට ගිහින් ඉතරයි මට කියලා දෙන්න ඕනේ. නම් අදට ගිහින් මේ වීඩියෝ එක කියන්නේ මේ සර්කිට් එක හදන අපි කොහොමද මේක සකසා ගන්න කියලා. ඉතින් මම මේ වීඩියෝ ගේන්න. ඊට පොඩි වීඩියෝ එකක් ගෙනාවේ. රෙකෝඩර් ටික ගන්න ඕනේ වීඩියෝ එක. ඉතින් එහෙනම් මේ සර්කිට් එක ගැන බලන්න. මම හිතනවා ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඉතින් එහෙනම් මොකද ඒවා මම නිතිසාර ඉලෙක්ට්‍රොනික ආයි මේ සර්කිට් එකේ මේ ඇම්ප් එක හදන සර්කිට් එකේ වීඩියෝ එකේදී අපි හම්බෙමු. එහෙනම් ගිහලා වීඩියෝ 3ක් විදිහට මම දැන් මේ ඇම්ප් එක ගෙනාවා. ඉස්සරහම ෂෝට් වීඩියෝ එකක් ගෙනාවා අන්බොක්සින් එක. ඊට පස්සේ දැන් දෙවෙනි එකක් විදිහට මේ රිවිව් එක ගෙනාවා. ඉතින් තුන්වෙනි වීඩියෝ එක විදිහට ඊළඟට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. මේකෙන් කරන්න පුළුවන් ක්‍රියාවලිය. ඉතින් මේක එහෙනම් අපි එහෙනම් හදලා බලමු කොහොමද මේකේ සවුන්ඩ් එක බේස් එක ඒවා සියලුම ඒ වීඩියෝ එකේදී මම කතා කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා. ඉතින් එහෙනම් අපි මේ වීඩියෝ එකේ හම්බෙමු. channel එක මම ඉස්සර කිව්වා subscribe කරන්න, yellow button එක click කරන්න අනිවාර්යෙන්. එතකොට මම දාන වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් share කරන්න. comment section එකේ මේකේ මම වැරදි නම් කියලා දෙනවා. මේක comments කරන්න ඔයාට දන්න දෙයක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න. මම අනිවාර්ය වීඩියෝ එකකින් ගේන්න. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා. ෂෙයා කරන්න. ඔයාලට මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න.
එහෙනම් අපි මේකේ අනිත් තුන්වෙනි වීඩියෝ එකේ කියන්නේ තුන්වෙනි වීඩියෝ එකේ බෆර් සෙට් හදන වීඩියෝ එකේ නැවත හම්බෙමු. මම නithisara ඉලෙක්ට්‍රොනික්